ස්මාර්ට් බූස්ටර් එකේ 7 වෙනි එක සාකච්ඡා කරන්න. 7 වෙනි එක ඇතුලේ අපි කතා කරන්නේ සරල අනුවර්ති චලිතයේ මූලික සංකල්පාශ්‍රිත ගැටලු. මම මේක ටිකක් ස්පීඩ් කතා කරනවා. මොකද පුතා ඊට පස්සේ තව ස්මාර්ට් බූස්ටර් එකකින් හෝ දෙකකින් අපි මේ ටියුට් එකේ ගණන් ටික සාකච්ඡා කරලා ඉවර කරන්න ඕන. එන්න ටියුට් එකේ 58 වෙනි ගැටලුව සාකච්ඡා කරන්න හදන්නේ. 58 කියන්නේ සාකච්ඡා සිදු කරන අංශුවක ත්වරණය විස්ථාපනයත් එක්ක වෙනස් වෙන විදිය. a සමාන ඍණ ඔමෙගා වර්ග x මොකක් වගේද? y සමාන ඍණ mx ආකාර ප්‍රස්ථාරයක් වෙන්න ඕන. ප්‍රස්ථාරය හැඩය වෙන්න ඕන. විස්ථාපනයේ ත්වරණය ඔය විදියට ගත්තම මේක ප්‍රස්ථාරය හැඩය වෙන්න පුතේ ඔය වගේ එකක්. උත්තරය ගන්න වෙන්නේ අංක 4 කියන කෙනා. ඒකට උත්තරය ගන්න වෙන්නේ අංක 4 කියන කෙනා. එන්න ප්‍රශ්න අංක 59 සරල අනුවර්ති චලිතය දෙන වස්තුවක දෝලන කේන්ද්‍රය ඉඳලා මනින විස්ථාපනයත් එක්ක විභව ශක්තිය වෙනස් වීම. ඔයාලට මතකද ශක්තිය කියන එක ගත්තම මේ පැත්තට මම ගත්තම මේකේ විස්ථාපනයේ මේ පැත්තට දෝලන කේන්ද්‍රය ඉඳලා මනින විස්ථාපනයත් එක්ක ශක්ති විචලනය ප්‍රස්ථාරගත කරන්න යන්න. මෙයාගේ ටෝටල් එනර්ජි එක තියෙන්නේ ඔහොමයි. මුළු ශක්තිය නියතයි. ඔයාලට මතකද දෝලන කේන්ද්‍රයේදී ප්‍රවේගය උපරිමයි. එහෙනම් මෙයාගේ චාලක ශක්තිය වෙනස් වෙන ඔය වගේ හැඩයකට. දෝලන කේන්ද්‍රයේදී ප්‍රවේගය උපරිමයි, චාලක ශක්තිය උපරිමයි. දෙකලවර ප්‍රවේග බිඳුවයි, ඒ තැන්වලදී චාලක ශක්තිය බිඳුවයි. මුළු ශක්තිය නියත නම් විභව ශක්තියේ චාලක ශක්තිය එකතුව තමයි මුළු ශක්තිය වෙන්නේ. එහෙනම් විභව ශක්ති විචලනය මේ වගේ. මෙයා තමයි විභව ශක්ති විචලනය. මේ දෙන්නගේ එකතු ඕනම මොහොතක ටෝටල් එනර්ජි එකට සමාන වෙන්න ඕන. ගැළපෙන උත්තරේ අංක 2 B. රයිට්. ප්‍රශ්න අංක 60. සරල අනුවර්තීය චලිතය දෙන වස්තුවක විස්ථාපනයත් එක්ක ත්වරණ වෙනස් වෙන විදිය ප්‍රස්ථාරය පෙන්නලා තියෙනවා. ආවර්ත කාලය වෙන්නේ මොකක්ද කියලා අපෙන් අහනවා. ආවර්ත කාලය හොයද්දී ප්‍රස්ථාරයේ අනුක්‍රමණය අරන් බලන්න. ප්‍රස්ථාරයේ අනුක්‍රමණයෙන් පෙන්වන්නේ පුතේ කවුද? ඔමෙගා වර්ග. 1.6 බෙදලා තියෙන්නේ 0.4යි. ප්‍රස්ථාරයේ අනුක්‍රමණය කියන්නේ 4යි. ඔමෙගා වර්ග තමයි 4 වෙන්නේ. ඇයි? අපි මෙන්න මේ සමීකරණයට යන්නේ. a සමාන ඍණ ඔමෙගා වර්ග x. අනුක්‍රමණයෙන් ඔමෙගා වර්ග පෙන්නනවා නම් ප්‍රස්ථාරයේ අනුක්‍රමණය බැලුවා y ඛණ්ඩාංක උසක් x ඛණ්ඩාංකේ බෙදලා අනුක්‍රමණය හෙව්වා 4යි. එහෙනම් ඔමෙගා වර්ග කියන්නේ 4යි. ඔමෙගා කියන්නේ 2යි. අපෙන් ආනේ ආවර්ත කාලය 2π බෙදීම t සමානයි 2යි. t කියන්නේ කීයද? 5 කියලා එනවා තප්පර වලින්. 5 තප්පර කියන්නේ උත්තරය වෙන්නේ කීයද? අංක 2 තමයි උත්තරය විදිහට ගන්න වෙන්නේ. ඒකට උත්තරේ පුතේ අංක 2 කියලා ගන්න පුළුවන්. එන ප්‍රශ්න අංක 61. මේ ටික නම් ස්පීඩ් කරන්න පුළුවන් නේ. දෝලණය වන වස්තුවක විස්ථාපනය කාලය ප්‍රස්ථාරයේ රූපේ පෙන්වා ඇත. වස්තුවේ වේගය ශූන්‍ය වන කාලය වෙන්නේ මොකක්ද? ළමයි විස්ථාපනය කාලයත් එක්ක වෙනස් වෙන විදිය පෙන්නලා තියෙන්නේ. විස්ථාපනයේ කාලයත් එක්ක වෙනස් වෙන විදිය. මේ පැත්ත විස්ථාපනය, මේ පැත්ත කාලය. මෙහෙම පටන්ගෙන ඔතන බිඳුව වෙලා ආයි ඔහොම ගිහිල්ලා ඔහොම වෙන තැනක් ඔක දීලා තියෙනවා. මෙතන කාලේ 3යි, මෙතන බිඳුවයි, මෙතන 6යි, මෙතන 9යි, මෙතන 12යි. ඔයාලට මතක් වෙන්න ඕන සාකච්ඡා යෙදෙන කෙනෙක්ගේ දෝලන කේන්ද්‍රයේ ඉන්නකොට ප්‍රවේගය උපරිමයි. උපරිම විස්ථාපිත පිහිටුමේ උපරිම විස්ථාපිත පිහිටුමක කියන්නේ ධන a වල හෝ ඍණ a වල ඉන්නකොට ප්‍රවේගය බිඳුවයි. උපරිම විස්ථාපිත පිහිටුමකදී ප්‍රවේගය බිඳුවයි. දැන් මේකේ බැලුවම විස්ථාපනයේ මෙහෙම තියෙනවා. මේ තියෙන උපරිම විස්ථාපිත පිහිටුමක් ධන a වල ඉන්න වෙලාව. මේ තියෙන ඍණ a වල ඉන්න වෙලාව. උපරිම විස්ථාපිත පිහිටුමේ ඉන්නෝ t සමානයි බිඳුවේදී.
ආයිමත් ඉන්නවා t සමානයි 6දී. ආයිමත් ඉන්නවා t සමානයි 12දී. ඔන්න ඔය වෙලාවල් වලදී මෙයාගේ ප්‍රවේගය පුතේ බිඳුවක් වෙනවා. එහෙනම් බිඳුව 6:12 වලදී තමයි ඉන්නේ. උත්තරය අපිට බාර ගන්න වෙන්නේ අංක 1 කියන කෙනා. ඔය ප්‍රශ්න අංක 61. ඊළඟට අපි යමු ප්‍රශ්න අංක 62ට. සරල අනුවර්තී චලිත ගෙදෙන වස්තුවක විස්ථාපන කාල ප්‍රස්ථාරය පහත දැක්වේ. වගන්ති සලකා බලන්න. විස්ථාපන කාල වක්‍රයක් දීලා තියෙනවා. මේ පැත්තේ විස්ථාපනය, මේ පැත්තේ ළමයි කාලය. විස්ථාපන කාල ප්‍රස්ථාරය දැක්කම ඔය වගේ එකක් තමයි දීලා තියෙන්නේ. මේ ධන A වල ඉන්න වෙලාවක්, මේ තියෙන ඍණ A වල ඉන්න වෙලාවක්, මේ දෝලන කේන්ද්‍රයේ ඉන්න වෙලාවක්. මෙතන t බෙදීම 4යි, t බෙදීම 2යි, 3යි, t බෙදීම 4යි, t කියලා දීලා තියෙනවා. දැන් බලන්න පුතේ ප්‍රවේගي ගත්තම මේකෙත් දැනගන්න ඕන දෝලන කේන්ද්‍රයේ ඉන්නකොට ප්‍රවේගය උපරිමයි, උපරිම විස්ථාපිත පීඨුමේදී බිඳුවයි. සිම්පල් A ප්‍රකාශයට එන්න. සිම්පල් A ප්‍රකාශ කියන්නේ මොකක්ද? t බෙදීම 2 වෙන විට ප්‍රවේගය උපරිමයි. කො t බෙදීම 2 කියන්නේ විස්තාරයක ඉන්න වෙලාව. ඒතකොට ප්‍රවේගය බිඳුවයි. උපරිම නෑ. වැරදි. A වැරදි. ප්‍රවේගය බිඳුවයි. B කැපිටල් T වන විට ත්වරණය උපරිමයි. ත්වරණය කියන්නේ කවුද? ඍණ ඔමෙගා වර්ග x. x වලාගය ධන A හෝ ඍණ A වෙනකොට ත්වරණය උපරිමයි. ඒකේ වටිනකම ඔමෙගා වර්ග A. එහෙනම් මතක තියාගන්න උපරිම විස්ථාපිත පීඨුමේදී ත්වරණය උපරිමයි. කැපිටල් T වෙන වෙලාව බලන්න. ඒ වෙලාවෙන් උපරිම විස්ථාපිත පීඨුමක ත්වරණය උපරිමයි. ලොවෙත් හරිය. C 3යි t බෙදීම 4 විට බලය ශූන්‍ය වේ. බලය ගන්න F සමානයි ma ගේ. දෝලන කේන්ද්‍රයේ 3යි t බෙදීම 4 වෙදි දෝලන කේන්ද්‍රයේ ත්වරණ බිඳුවයි, බලය බිඳුවයි. හරියට හරි. t බෙදීම 2 වෙන විට චාලක ශක්තිය විභව ශක්තියට සමානයි. t බෙදීම 2 වෙනකොට මොකෝ වෙන්නේ? මෙතෙන්දී උපරිම විස්ථාපිත පීඨුමක්. චාලක ශක්තිය බිඳුවයි, විභව ශක්තිය උපරිමයි. වැරදි. එතෙන්දි වෙන්නේ චාලක ශක්තිය උපරිම වෙනෝ. චාලක ශක්තිය බිඳුවක් වෙනෝ. ඇයි? උපරිම විස්ථාපිත පීඨිත ප්‍රවේග බිඳුවයි. විභව ශක්තිය උපරිම වීමක් වෙන්නේ. ඒ නිසා සමාන වෙන්නේ නැහැ. නිවැරදි වන්නේ මොනවද කියලා අහන්නේ. BC දෙන්න. BC පමණි කියන්නේ උත්තරේ අංක 2. උත්තරේ වෙන්නේ අංක 2 කියන කෙනා. ඔය ප්‍රශ්න අංක 62. එන්න ප්‍රශ්න අංක 63ට. එක්තරා අංශුවක් සරල අනුවර්තීය චලිතයේදී මධ්‍යන පීඨුමේ සිට විස්ථාපනය කාලය සමග වෙනස් වෙන විදිය පෙන්නලා තියෙනවා. උපරිම වේගය මොකක්ද? මෙයාගේ බලන්න පුතේ ආවර්ත කාලය කොච්චරයිද? ආවර්ත කාලය අපිට හොයාගන්න පුළුවන් තප්පර 2යි. මෙයාගේ විස්තාරය කීයද? මීටරයයි. එහෙනම් උපරිම වේගය කියන්නේ කවුද? ඔමෙගා A. ඔමෙගා කියන්නේ 2π බෙදීම t වතාවක් A. 2π බෙදීම t කියන්නේ 2යි වතාවක් 1යි. කවුද එන්නේ? 5 කියලනවා ms ඍණ 1යි. මෙයාගේ උපරිම වේගය 5 ms ඍණ 1යි. 63 වෙනි ගානට උත්තරය ගන්න වෙන්නේ අංක 4 කියන කෙනා. ප්‍රශ්න අංක 64 මධ්‍ය පීඨුමේ සිට සරල අනුවර්තී චලිතය දෙන වස්තුවක දක්වා ඇති ප්‍රස්ථාර පිළිබඳ නිවැරදි වන්නේ මොකක්ද? ප්‍රශ්න අංක 64 තියෙන මේ වගේ එකක්. ඔකට කලින් ඔයා මතක් කරන්න විස්ථාපනය කාලය වෙනස් වීම කොහොමද? ඒ වගේම ප්‍රවේගය කාලය වෙනස් වීම කොහොමද? ත්වරණය
කාලය වෙනස් වීම කොහොමද? ඔයාලට මතක ඇති මේක අපි ලියන්නේ x සමානයි a sin omega t. මේක ලියන්නේ v සමානයි a omega cos omega t. මේක ලියන්නේ a සමානයි ඍණ omega වර්ග a sin omega t. මතකද දන්නේ පුතේ මේක විස්ථාපන කාල වක්‍රය අඳිද්දී ගන්න පුළුවන් උපරිමගේ ධන a අවම ඍණ a. ප්‍රවේග කාල ප්‍රස්ථාරය අඳිද්දී ගන්න පුළුවන් උපරිමගේ a omega අවම ඍණ a omega. මතකද දන්නේ ත්වරණ කාල ප්‍රස්ථාරය අඳිද්දී එන්න පුළුවන් උපරිමගේ omega වර්ග a අවමය ඍණ omega වර්ග a. විස්ථාපන කාල ප්‍රස්ථාරය අඳිද්දී t බෙදීම 4යි t බෙදීම 2යි 3යි t බෙදීම 4යි t. මෙතනත් t බෙදීම 4යි t බෙදීම 2යි 3යි t බෙදීම 4යි t. මෙතනත් t බෙදීම 4යි t බෙදීම 2යි 3යි t බෙදීම 4යි t. දැන් අපි පළවෙනි එක්කෙනා අඳිනකොට පුතේ විස්ථාපන කාල ප්‍රස්ථාරයන්ද මෙහෙමයි. ඔය වගේ එක. ප්‍රවේග කාල ප්‍රස්ථාරයන්ද ඔහොම එක. ත්වරණ කාල ප්‍රස්ථාරය ඇඳෙනකොට ඔය වගේ එක. මතක තියාගන්න ප්‍රවේග වෙනස් වෙන විදිහටමයි කවුරු වෙනස් වෙන්නේද? ගම්‍යතාවය වෙනස් වෙන්නේ. ත්වරණ වෙනස් වෙන විදිහටමයි මෙයා මත ක්‍රියාත්මක වන සංප්‍රයුක්ත බලය වෙනස් වෙන්නේ. ඔය තියෙන කාලයත් එක්ක එන ත්වරණ වෙනස් වෙන ප්‍රස්ථාරය. BD තමයි උත්තරේ වෙන්නේ. බලයයි ත්වරණයයි වෙනස් වීම තමයි තියෙන්නේ. B හා D. උත්තරේ පුතේ අපිට කීය කියලාද ගන්න වෙන්නේ? අංක 2 කියලා තමයි ගන්න වෙන්නේ. 64 වෙනි ගානට උත්තරේ අංක 2. අපි යන් ඊළඟට ප්‍රශ්න අංක 65ට. පළවන හා දෙවන රූප වලින් පිළිවෙලින් දැක්වෙන්නේ සා ආචා යෙදෙන එක්තරා වස්තුවක විස්ථාපනය හා ත්වරණය කාලය සමග වෙනස් වන ආකාරයයි. කැපිටල් T ගේ අගය කවරක්ද? බලන්න පුතේ x වල අගය අපිට මෙහෙම කරන්න පුළුවන් මේක. ත්වරණය ගත් පළවෙනි ප්‍රස්ථාරයට එන්න ඒක බැලුවම ඔයාලට පේනවා ධන විස්තරේ වටිනකම කීයද? මීටර 2යි. දෙවනි කෙනාගේ බැලුවම ඔයාලට පේනවද උපරිම ත්වරණේ වටිනකම කීයද? 18යි ms ඍණ 2යි. විස්තරය 2යි උපරිම ත්වරණේ 18යි. ඔයාලට මතක් වෙනවා උපරිම ත්වරණයට සමීකරණයක් ඔමෙගා වර්ග a. මේක 18යි. ඔමෙගා වර්ග වතාවත් 2යි. ඔමෙගා වර්ග 9යි. ඔමෙගා කියන්නේ 3යි. අපෙන් අහන t වලගේ 2 බෙදීම t තමයි ඔමෙගා කියන්නේ. ඒක 3යි. t කියන්නේ කවුද? 2 බෙදීම 3යි තප්පර. 2 බෙදීම 3යි තප්පර කියන්නේ ළමයෝ උත්තරේ අංක 3. හොඳ ගානක් ඈ. වස්තුවක විස්ථාපනය කාලය සමග විචලනය පහත ප්‍රස්ථාරයෙන් පෙන්නනවා. වස්තුවේ චාලක ශක්තිය කාලය සමග විචලනයේ වඩාත් හොඳින් නිරූපණය කරන්නේ කුමකින්ද? පුතේ 66 වෙනි ගැටලුව. මෙන්න යාගේ විස්ථාපනය කාලයත් එක්ක වෙනස් වෙන විදිය. 1 3 5 හරි. විස්ථාපනය වෙනස් වෙන්නේ ඔහොමයි. මෙතනගේ 2යි මෙතනගේ 4යි. හරි. දැන් අපි බලන්න ඕන
මෙයාගේ චාලක ශක්තිය කාලයත් එක්ක වෙනස් වෙන්නේ කොහොමද කියන එක. ඉස්සලම අපේ ළමයි දැනගන්න ඕන මේ චාලක ශක්තියට උපරිමයක් තියෙනවා. චාලක ශක්තිය උපරිමය ගන්න කොහොමද? චාලක ශක්තිය කියන භාගයයි mv වර්ග. චාලක ශක්තිය උපරිමය ගන්න කොහොමද? භාගයයි m v max ගේ වර්ග. ඒ කියන්නේ එන්නේ භාගයයි m ඔමෙගා වර්ග a වර්ග. එයි v max කියන්නේ ඔමෙගා a. ඒ කියන්නේ ප්‍රවේගයට ගන්න පුළුවන් උපරිමය මම ඔයාලට උගන්වලා තියෙනවා දෝලන කේන්ද්‍රදී ඔමෙගා a. එහෙනම් එයා වර්ග වෙනකොට ඔමෙගා වර්ග a වර්ග තමයි එන්නේ. එහෙනම් චාලක ශක්තියට ගන්න පුළුවන් උපරිමගය භාගයයි m ඔමෙගා වර්ග a වර්ග. 1 2 3 4 5 බලන්න මේ තැන්වල තියෙන උපරිම විස්ථාපිත පිහිටුවේ. එතකොට චාලක ශක්ති මේ තැන්වලදී බිඳුවයි. දෝලන කේන්ද්‍රයේ තියෙන මෙතනයි මෙතනයි මෙතනයි. ඒ කියන්නේ මෙතනයි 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 දෝලන කේන්ද්‍රය කියන්නේ චාලක ශක්තිය උපරිමයි. හැබැයි චාලක ශක්තිය ඍණ වෙන්න බෑ. පටන් ගන්න උපරිම විස්ථාපිත පිහිටුමකින්. එහෙනම් චාලක ශක්තිය කීයද පටන් ගන්න බිඳුවෙන්. දෝලන කේන්ද්‍රයට එනකොට ප්‍රවේග උපරිම නිසා චාලක ශක්තිය උපරිමයි. උපරිම විස්ථාපිත පිහිටුමට යද්දී චාලක ශක්තිය බිඳුවයි. නැවතත් මෙතෙන්ට යද්දී උපරිමයි. ආයි මෙතෙන්ට යද්දී බිඳුවයි. ආයි උතෙන්ට යද්දී උපරිමයි. ඔන්න ඔය වගේ තමයි චාලක ශක්ති විචලනේ දකින්න පුළුවන් වෙන්නේ. උත්තරේ බාර ගන්න වෙන්නේ අංක 3 කියන කෙනා. 66ට උත්තරේ පුතේ අංක 3. 7 සරල අනුවර්තී චලිතයේ යෙදෙන ස්කන්ධ කිලෝග්‍රෑම් 4ක් වෙච්ච වස්තුවක විභව ශක්තිය විස්ථාපනය අනුව වෙනස් වන ආකාර රූපේ දැක්වේ. දෝලන කාලය තප්පර වලින් මොකක්ද කියලා අපෙන් අහන්නේ. ඔයා මේක දකින්න ඕන මෙන්න ප්‍රස්ථාරයේ තියෙන විදිය. මේ තියෙන විභව ශක්තිය පොටෙන්ෂල් එනර්ජි එක. මේ තියෙන විස්ථාපනය මීටර වලින්. ඔය දකින්න ඕන මෙතන 0.2යි. මෙතන ඍණ 0.2යි. මේක විචලනය වෙලා තියෙන්නේ මෙහෙමයි. මෙතනගේ 1යි ඔතනින් පටන්ගෙන ඔහම ගිහිල්ලා ගිහින් තියෙන්නේ. ඔයාට පේන්න ඕන මේක දැකපු ගමන් පුතේ මේක දැකපු ගමන් ඔයාට පේන්න ඕන විභව ශක්තියට ගන්න පුළුවන් උපරිමගේ කවුද? 1 ජූල්. ඕකෙන් එතනින් එහා ප්‍රයෝජනයක් ගන්න බෑ. අපෙන් අහන්නේ දෝලන කාලයනේ. ඔමෙගා හොයාගන්න ඕන. ඔමෙගා දන්නවා නම් T හොයන්න පුළුවන්. ඕක දැකපු කෙනෙක්ට මතක් වෙන්න ඕන මේ තියෙන්නේ මෙයාගේ මුළු ශක්තිය. මෙයාගේ ටෝටල් එනර්ජි එක සමාන වෙනව නේද කාටද? උපරිම විභව ශක්තියට. ඒ වගේම මේක සමාන වෙනව කාටද? උපරිම චාලක ශක්තියට සමානයි. එහෙනම් මතක තියාගන්න උපරිම විභව ශක්තිය ජූල් 1 නම් මුළු ශක්තිය ජූල් 1යි. උපරිම චාලක ශක්තිය ජූල් 1යි. මම පාවිච්චි කරන්න යන්නේ යා. ඒක අල්ලගත්ත ගමන් මට වැඩේ කොට දාන්න පුළුවන්. ඔය විභව ශක්ති ප්‍රස්ථාරයෙන් මම අල්ලගත්තේ උපරිම චාලක ශක්තිය ජූල් 1යි කියන එක. එහෙනම් මම ලියනවා චාලක ශක්තිය උපරිමය 1 ජූල් භාගයයි ස්කන්ධ m v max කියන්නේ ඔමෙගා වර්ග a වර්ග. ඒක තමයි ජූල් එකක් උනේ මේ උපරිම චාලක ශක්තිය භාගයයි m ඔමෙගා වර්ග a වර්ග තමයි පාවිච්චි කරේ. ඒතර භාගයයි m කියන්නේ 4යි ඔමෙගා වර්ගයයි e කියන්නේ මෙන්න විස්තර 0.2යි බං 0.2 වර්ගයයි සමානයි 1යි. මේකට මේක කැපුණා 2යි. එනවා ළමයි 0.4 වතාවක් 2 ඔමෙගා වර්ග සමාන 1යි. ඔමෙගා වර්ග කියලා කියන්නේ 1 බෙදීම 0.08යි. ඔමෙගා වර්ග කියන්නේ 100 බෙදීම 8යි. ඔහම ලියන්න පුළුවන්. ඔතරින් ඔයාලට ලියන්න පුළුවන් නේද? ඔමෙගා වර්ග කියන්නේ 100 බෙදීම 8යි.
ඔමෙගා කියන්නේ කවුද? 10යි 2යි මූල 2යි. වර්ගමූල ගත්තා. 8 වර්ගමූල 2යි මූල 2යි. ඔමෙගා දන්නවනම් පුතේ ලියන්න මේ තියෙන 25 බෙදීම t සමානයි 10 බෙදීම 2යි මූල 2යි. දෙකේ ඒව මෙතෙන්ට 5යි. t කියන්නේ කවුද? 2යි මූල 2යි 5 බෙදීම 5යි. ආවර්ත කාලය 2යි මූල 2යි 5 බෙදීම 5යි. ඔය පස්වෙනි උත්තරේ වර්ගමූලයෙන් 5 අකුර එළියට ගන්න. උත්තරේ අංක කීයද ගන්න වෙන්නේ? අංක 5 කියන කෙනා තමයි උත්තරේ වෙන්නේ. ඔය ප්‍රශ්න අංක 67.